හෙලෝ යාරුට තින් කොහොමද යාලට මේක මගේ 24 වෙනි ක්වෙස්චන් සෙට් එක මේකෙද අපි උත්තර එන්නේ කොහොමද කියලා බලමු. පළවෙනි ක්වෙස්චන් එකකින් අහන්නේ දෙවන වාර විභාගයේදී විද්‍යාව විෂයට ආලභාගත් අඩුම ලකුණු ලාභී ශිෂ්‍යයාගේ ඩීටේල්ස් ටික අහන්නේ. ඒක මම මේ විදිහට කුවරේක ලියා ගන්නවා. මම මේ විදිහට කුවරේක ක්ලික් කරගත්තා. එතකොට අපිට මේ පල්ලෙහා තියෙන ආන්සර් එක ආවා. අපි බලමු නෙක්ස්ට් ක්වෙස්චන් එක මොකද්ද කියලා. ඉතින් අරන්නේ දෙවෙනි ක්වෙස්චන් එකේදී අහන්නේ 2023 3.5 විද්‍යා විෂයට ලබාගත් ලකුණු සංඛ්‍යාව ආරෝහණ පිළිවෙලට සකස් කරන්න කියලා කියන්නේ. ඉතින් මම මේකේ කුවරේක මේ විදිහට ලියනවා. මේ විදිහට ලියාගෙන මම මේ විදිහට එක්සිකියුට් කරගෙන එක්සිකියුට් කරගන්න. එතකොට මේ පල්ලෙහා විදිහට අපිට ආන්සර් එක එනවා. අපි බලමු නෙක්ස්ට් ක්වෙස්චන් එක මොකද්ද කියලා. ඉතින් අරන්නේ මේ තුන්වෙනි ක්වෙස්චන් එකේදී අහන්නේ 2027 7 වෙනි දින පැවති විභාගයේ ලකුණු 40ත් 80ත් අතර ගණිතය විෂයට ලකුණු ලබාගත් සිසුන්ගේ විස්තර ටික හොයන්න කියලා කියන්නේ. ඉතින් මම ඒකේ කුවරේක මම මේ විදිහට ලියා ගත්තා. මම ඒක එක්සිකියුට් කරගත්තාම මෙන්න මේ පල්ලෙහා තියෙන විදිහට අපිට ආන්සර් ටික ආවා. අපි බලමු නෙක්ස්ට් ක්වෙස්චන් එක මොකක්ද කියලා. අපිට හතරවෙනි ක්වෙස්චන් එකේදී කියන්නේ මේ උඩ පිළිවෙල ප්‍රශ්නෙට ආපු උත්තර ටික ආරෝහණ පිළිවෙලට හදන්න කියලා. මම මේකේ කුවරේක මෙන්න මේ විදිහට ලියාගෙන තියෙනවා. මේ විදිහට ලියාගෙන එක්සිකියුට් කරාම මෙන්න මේ විදිහට අපිට ආන්සර් ටික ලැබෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපේ 23 24 වෙනි ක්වෙස්චන් සෙට් එක ඉවර වෙනවා. අපි බලමු 25 වෙනි ක්වෙස්චන් සෙට් එකේදී මොනවද කරන්න තියෙන්නේ කියලා.